මේ තියෙන්නේ අපේ ඉඩම. මෙතන ඇවිල්ලා අක්කරයකට කිට්ටුව තියෙනවා කියලා කියනවා. මේ අර ගස් ටික මොනවද? මෙතන තියෙනවා ලොකු මයික්‍රෝ ගස් ටිකක්. බලන්න පේනවා ඒකේ. ඊට පස්සේ මේ ඉඩමේ දැනට නම් වගා කරලා තියෙනවා මේ බටු. ඊට පස්සේ ගෝවා වගා කරලා තියෙනවා. මේකේ ඔයගොල්ලන්ට පේන වලේ කුකුලෙකුත් ඉන්නවා. මිරිස් වගා කරලා තියෙනවා. ඊට පස්සේ මේකේ සම්පූර්ණයෙන් පල්ලෙහාට එනකන්. ඔයගොල්ලන්ට පේනවා මේ පල්ලෙහාටම යනකොට මේ වැවක් තියෙනවා. ඉබ්බන් වැව කියලා තමයි ඒකට කියන්නේ වැවට. අපි පොඩ්ඩක් යන් බලන්න පල්ලෙහාට. ඔයගොල්ලන්ට පේනවා මේ වගාව හොඳටම කරගෙන යන්න පුළුවන් මේ හරියේ කිසිම ගැටලුවක් නෑ. මේ ඔයගොල්ලන්ට විව් එකක් පේනවා, මේ ඇවිල්ලා විව් එක සුපිරිම විව් එකක්. මේ ඉඩමේ පල්ලෙහාටම ඇවිදගෙන යනකොට මෙන්න තියෙනවා වැව අයින හොටෙල් එකකට වගේ නම් සුපිරි වැව අයිනටම ගන්න පුළුවන්. මේ වැව අයිනටම ආවා. මේගොල්ලෝ මෙතනින් වතුර අරගෙන තියෙනවා. මේ වැට ගහලා තියෙන සීමාව එතනින් එහා පැත්තේ තියෙන්නේ වැව. ඔයගොල්ලන්ට පේන ඇති, සෑහෙන ලොකු වැවක් තියෙනවා. ඉතින් මේ වැව ළඟ ඉඳලා බලපුවාම මෙහෙම තමයි උඩට පේන්නේ. උඩ පැත්තට පේන්නේ. මේ ලොකු ගස් ටික තියෙනවා. මෙතන මේ වගාව. ඉතින් ඔයගොල්ලන්ට මේ වගාවට හොටෙල්ස් වලට වගේ try කරනවා නම්, superb location. අපිව contact කරන්න if you want more details. Thank you.